මේ වීඩියෝ එක කරන්නේ UML diagrams වල sequential diagram කියන කොටස. මේ තියෙන UML diagrams බෙදෙන විදිය. එක බෙදෙනවා behavioral and structure විදියට. කලින් වීඩියෝ දෙකක් කරා use case diagram එකයි. මෙන්න මේ behavior diagrams කියන කොටසේ මේ උඩම තියෙන flow chart. ඒ flow chart එකයි. මේ තියෙන්නේ videos දෙක. flow chart තියෙනවා. use case diagrams තියෙනවා. ඒ දෙක බලලා මේකට එනවා නම් හොඳයි. නැත්නම් මේ දෙක ලාවට වගේ මතකයි නම් use case diagrams එහෙම sequence diagrams එන එකට ප්‍රශ්නයක් නැහැ. sequence diagram එකක් ගන්නේ මොකක් හරි process එකක් sequence එක. ඒ කියන්නේ ඒ process එක වෙන පිළිවෙල පැහැදිලි කරගන්න. ඒක දැන් example එකක්දී තේරෙයි එකක් දෙකක් අඳිද්දි. අපි දැන් flow chart එකක් හරි use case එකක් හරි ගත්තොත් ඒකේ හිතේ තඳිනවා. ඒ කියන්නේ flow chart එකේදී නම් පොඩි step ටිකක් තියෙනවා. use case diagram අඳිද්දි නම් ඒ use case වල පිළිවෙලක් නැහැ. අපි ඒකේ අපේ software එකේ වෙන්න ඕන දේවල් බලලා ඒ use case එක අඳිනවා. හැබැයි sequence diagram එකේදී මොන හරි step එකක් වෙන time එකත් අපි ඒකේ අඳිනවා. ඒ කියන්නේ මොන හරි දෙයක් වෙලා තප්පරයකට පස්සේ තමයි ඊළඟ එක වෙන්න ඕනේ. ඒක වෙලා තමයි ඊට පස්සේ process එක වෙන්න ඕනේ. අන්න ඒ වගේ මේකේ අනිවාර්යයෙන්ම බලන්නේ sequence එක. ඒක එක operation වෙන sequence එක තමයි මේකේ අනිවාර්යයෙන්ම මේ අඳිද්දි බලන්නේ. ඉතින් focusing on the order and timing of these interactions. ඒ වෙන order එක. මේ වගේ එකක් අඳින්න එක හේතුවක් තමයි අපි මොකක් හරි software එකක් හදද්දි ඒකේ මොන හරි process කීපයක් එක වෙලාවෙ වෙද්දි ඒ කියන්නේ එක process එකක් වෙන එක තව process එකකට බලපෑමක් වෙනවා. ඒතකොට system එකේ errors පයින්න. ඒ errors වගේ දේවල් කලින් අඳුර ගන්න පුළුවන් මේ sequence diagram එකේ ඇඳලා ඒ system එකේ යන orders ටික පැහැදිලි කරගත්තා. ඒක තමයි ප්‍රධාන හේතුව. ඔය sequence diagram අඳිද්දි දැන් flow chart එක නම් ඒකේ ප්‍රධාන symbol පහක් විතර තියෙනවා. use case නම් ඒකේ පොඩි symbol තියෙනවා පොඩි rules. ඒ වගේ මේ sequence diagram එකේදී ඔය වගේ symbols ටිකක් තියෙනවා. ඒක අඳින rule ටිකක් තියෙනවා. මේ තියෙන්නේ ඒකේ පළවෙනියටම actor කියලා එකක් කතා කරනවා. ඒ actor විදිහට ගන්න මේ වගේ මිනිස්සෙක්ගේ තියෙන රූපයක්. අපිට sequence diagram එකකදී මේ වගේ මේ actors කීපයක් වුණත් ගන්න පුළුවන්. අනිත් එක මේ actor කෙනෙක් කියන්නේ අපි මිනිස් රූපයක් ඇඳලා එයා මිනිස්සෙක්ම වෙන්න ඕනේ නැහැ. ඒකෝ පොඩි සබ් සිස්ටම් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඒ අපේ සිස්ටම් එකේ නැති හැබැයි අපි කියන්නේ API calls ගන්නවා කියන පොඩි සර්විස් වලට. ඒ වගේ මේ external තියෙන සිස්ටම් එකක් වෙන්න පුළුවන්. එක්ක සිස්ටම් එකක් වෙන්න පුළුවන් නැත්නම් human කෙනෙක් වෙන්න පුළුවන්. ඒතර මේ වගේ actors කීපයක් තියෙන්න පුළුවන් එක sequence diagram එකක. මේ තියෙන එක example එකක්. නිකන් බලන්න මේ අනිත්‍ය මොනවද කියලා මේකට පස්සේ lessons වල තියෙනවා. මෙතන actor කෙනෙක් ඉන්නවා. එයා ඉස්සෙල්ලාම කාඩ් එක සිස්ටම් එකට දාලා තියෙනවා. ඊට පස්සේ date එක select කරලා තියෙනවා. එයා මේ sheet එකක් book කරලා තියෙනවා. sheet reservation system එක. එතකොට මෙතන තියෙනවානේ theater 2 කියලා. දැන් මේකේ විදිහට ඒකේ ප්‍රධාන process එක. හිතන්නකෝ මේ පැත්තේ actor වෙනුවට ඉන්නවා human කෙනෙක්. system එක use කරන කෙනා. මේ theater 2 කියන්නේ system එකේ එක කොටසක්. මේ තුන්වෙනියට system එකෙන් reply එකක් කරලා තියෙනවා. එයාට sheet එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ හතරවෙනි step එකේදී එයා system එකට submit order කියලා එකක් දාලා තියෙනවා. ඊට පස්සේ theater 2 එකෙන් server එකට request එකක් ගිහලා තියෙනවා submit order කියලා. අන්න ඒ වගේ proceed එකක් යනවා. දෙවෙනි එක activation bars. activation bar එකක් කියන්නේ මේ මොන හරි process එකක් සිදු වෙමින් පවතිනවා කියලා පෙන්වන්නේ. activation bar කියන්නේ මෙන්න මේ උස අතර තියෙන ඍජුකෝණාංශ වගේ තියෙන ඉරි. ඒ තියෙන්නේ ඒ පෙන්ලා තියෙන්නේ මොකක් හරි වෙන time එකක්. ඒක දිගට ඇඳුවොත් ඒකේ තේරුම ටිකක් දිග time එකක් යනවා. පොඩිවට ඇඳුවොත් එහෙම ඒ පොඩි time එකක් යනවා. ඒ වගේ දේවල්. ඔය activation bar කියන එක අඳින්නේ මේ කඩේ වලින් උස අතර තියෙන්නේ ඒවට කියන්නේ lifeline කියලා. ඒ lifeline උඩ තමයි ඒ activation bars කියලා ඒවා අඳින්නේ. මේ දෙපැත්තේ තියෙන්නේ මේ comment වම් පැත්තේ තියෙනවා message call activation bar කියලා. ඒ කියන්නේ නිකන් මේ comment එකක් දාලා මේ මොකක්ද activation bar කියලා දාලා තියෙන්නේ. මේ අනිවාර්යෙන් comment දාන්න කියලා එකක් නැහැ. මේ නිකන් පෙන්වන්න තියෙන්නේ comments අනිවාර්ය නැහැ. අනිවාර්ය ටිකක් තියෙනවා. ඒ ටික අදිති කියන්න. තුන්වෙනි එක තියෙන්නේ මේ comments දාන්න අපිට comment එක දාන්න ඕනේ එකේ මෙහෙම කඩේක් දාලා මේ වගේ box එක නිකන් envelope එකක් වගේ symbol එකක් පාවිච්චි කරන්න. ඒකල ඒක ඇතුලේ තමයි අදාළ comment එක ලියන්නේ. හතරවෙනි එක lifelines. ඒකෙන් කියන්නේ මොන හරි දෙයක් පවතින කාලය තමයි පෙන්වන්නේ. මෙතන example එකේ capital X class 1 කියලා object එකක් තියෙනවා. මෙතන මේ කොටුවට දාලා තියෙන්නේ class 1 කියලා system එකේ මොන හරි කොටසක්. මේ වගේ කොටසක් පෙන්වන්න ඔය වගේ ඍජුකෝණාංශයක් දානවා. සමහර වෙලාවට ඔයාලට වෙනම symbol වගේක් තියෙනවා.
ඒ සිම්බල් ටික අනිවාර්ය නෑ. මේ වගේ මේ කොටුවක දැම්මොත් ප්‍රශ්නයක් නෑ. දැනට මේ සිම්බල් මතක තියාගන්න මේ අඳිද්දි බලන්න එක්සැම්පල් එක කොහොමද යූස් වෙන්නේ කියලා. මෙතන මේ තියෙන්නේ we display a lifeline in a rectangle called head with its name and type. ඒ කියන්නේ අපි මොන හරි ප්‍රොසෙස් එකක් කරන සිස්ටම් එකේ ඒ ප්‍රොසෙස් එකේ නම මේ වගේ රෙක්ටැන්ගල් එක ලියලා ඒ ප්‍රොසෙස් එකේ ටයිම් එක මේ වගේ පල්ලෙහාට කඩිරි වලින් දානවා. ඩොට් ඩොට් තියෙන එක. දැන් යට එක්සැම්පල් එකේ තියෙනවා කස්ටමර් ඉන්නවා. එයාට මේක අරන් තියන්නේ අර ඇක්ටර් කෙනෙක් විදිහට නැතුව මේ ඔබ්ජෙක්ට් එකක් විදිහට. දකුණු පැත්තේ තියෙනවා බැංක් එක. මේකේ තියෙන්නේ මේ කවුරු හරි කස්ටමර් කෙනෙක් බැංක් එකට ඇවිල්ලා. මේ කස්ටමර්ගේ ලයිෆ් ලයින් එක පල්ලෙහාට ඇඳලා තියෙනවා. ඒ කියන්නේ හිතන්න ඔය ලයිෆ් ලයින් කියන්නේ නැගේ කාලය කියලා. එයා බැංක් එකේ ඉන්න කාලය. එයා ඒ කාලය ඇතුළත බැංක් එකෙන් අහනවා චෙක් බැලන්ස් එක දෙන්න කියලා. එතකොට මේක බැංක් සිස්ටම් එකක් වෙන්න පුළුවන්. එතකොට සිස්ටම් එකේදී චෙක් බැලන්ස් කියලා කස්ටමර් දැම්මට පස්සේ බැංක් එකේ ලයිෆ් ලයින් එකේ පොඩි වෙන උස අතර කොටුවක් ඇදලා තියෙනවා. ඒ තියෙන්නේ මෙන්න මේ ඇක්ටිවේෂන් බාර් එක. ඒ කියන්නේ බැංක් එකේ සිස්ටම් එකට ඒ බැලන්ස් එක බලන්න යන ටයිම් එක. ඊට පස්සේ ඒ බොක්ස් එක ඉවර වෙන තැනින් ආපහු වෙලා තියෙනවා බැලන්ස් amount කියලා. කස්ටමර්ට ඒ බැලන්ස් එකේ amount එක පෙන්නනවා. ඊළඟ බලන්න ඊළඟ messages. මේ sequence diagram වල ඔය messages තමයි මේ නිකන් කෝ එක. ඒ කියන්නේ ප්‍රධානම දේ තමයි ඔය messages යවන විදිය. අපි message යවන්න මෙන්න මේ වගේ යට example එක බලන්න. අපි message එකක් represent කරන්න. ඒ කියන්නේ message එකක් අපි යවනවා කියලා පෙන්වන්න මේ වගේ arrows පාවිච්චි කරන්න. එතන arrows වර්ග කීපයක් තියෙනවා. example එක බලන්න customer ගෙන් bank එකට message එකක් යනවා. එක කියලා. මේ නම් වලදී හිතන්න එපා ඔය synchronous asynchronous කියන්නේ මේ messages වර්ග. ඒ ටික ඊළඟ example වල තියෙනවා. ඒතර අපි message එකක් යන්න අනිවාර්යයෙන්ම මේ වගේ ඊතලයක් තියෙනවා. මේ ඊතලේ කඩිරිත් තියෙනවා. කඩිරිත් නැති ඒවාක් තියෙනවා. ඒවත් ඉස්සරහදී කියලා දෙනවා මොනවද කියලා. ඊට පස්සේ මෙතන example එකේදී එකම තියෙන්නේ customer කෙනෙකුයි බැංක් එකයි අතර වෙන ගනුදෙනු ටික. messages අපි දාන්න මේ වගේ ඊතලේ ගහලා අනිවාර්යයෙන්ම ඒකේ නමක් පාවිච්චි කරනවා. ඊට පස්සේ මේකේ දැන් ඕඩර් එකක් තියෙනවනේ. 1 2 3 4 කියලා. ඒ වගේ numbers පාවිච්චි කරනවා. දැන් නැත්තම් අපි එහෙම 1 2 3 4 නැතුව 1 1 1 2 1 3 එහෙමත් පාවිච්චි කරනවා තියෙනවා. messages වල දැනගන්න තියෙන්නේ ඔය ටික. ඊට පස්සේ messages වර්ග ටිකක් තියෙනවා. පළවෙනි එක මේ synchronous messages. මේ messages වල මේ වෙනස නම් මතක තියෙන්න ඕනේ. මේක අඳින්න. මේ synchronous messages වල ඒ කියන්නේ ඒකට හැම වෙලේම එයා අපි දැන් synchronous message එකක් යවුවොත් අනිවාර්යයෙන්ම reply එකක් කරගෙන බලන් ඉන්නවා. ඒ reply එක ආවේ නැත්තම් ඊට පස්සේ තියෙන මේ process මුකුත් කරන්නේ නැහැ. ඒ කියන්නේ එයාට reply එක නැත්තම් ඊට පස්සේ තියෙන කිසිම දෙයක් කරන්නේ නැහැ. reply එක එනකන් බලන් ඉන්නවා. ඒතකොට lifeline එකේ පහළට දික් වෙනවා reply එක ආවේ නැත්තම්. මෙතන තියෙනවා a large number of calls in object oriented programming are synchronous. ඒ කියන්නේ අපි දැන් Java එකකදී ඒක ඇත්තටම OOP තියෙන programming language එකක් නේ. ඔය OOP තියෙන හැම තැනදීම හැම වෙලේම මේ synchronous තමයි පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ මොන හරි දෙයක් එළියට දීලා අනිත් පැත්තෙන් reply එක එනකන් බලන් ඉන්නවා. ඒකනේ example එකක් විතර. එතකොට මේ synchronous messages වලට මෙතන කියලා තියෙනවා use solid arrowhead කියලා. එතකොට මේ synchronous messages වලට පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ තනි line එකකින් තමයි ඉතලේ දාන්නේ. ඊට පස්සේ ඒකේ reply එක එන්නේ කඩිරකින්. මෙතන තියෙනවා user device එකයි අතර වෙන ගනුදෙනු. මෙතනදී user open application කියලා synchronous message එකක් යවලා තියෙන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම device එකෙන් reply එකක් එන්න ඕනේ. ඒ reply එක එන්නේ මෙන්න මේ වගේ කඩිරකින්. ඒ කඩිරේ තියෙනවා application open කියලා userට reply එකක් දෙනවා. ඊළඟ බලන්න ඊළඟේ තියෙන්නේ asynchronous messages කියලා. එතකොට මේ asynchronous වලදී reply කරනකම් බලන් ඉන්නේ නැහැ. එළිම message එක යවුවා ඊට පස්සේ තියෙන process ටික කරගෙන යනවා. reply එකක් ඕනේ නැහැ. ඉතින් not waiting for reply. හරි. මෙතන example එකෙන් කියලා තියෙන්නේ මේ වගේ asynchronous message එකක් යවලා අර reply එකක් එනකන් ඉන්නේ. ඊට පස්සේ තියෙන process ටික කරගෙන යනවා කියලා. message එක reply එක ආවත් එක නැතත් එක. ඒ වගේ. ඒකට පාවිච්චි කරලා තියෙනවා මේ වගේ line එක arrowhead එක. ඒ කියන්නේ අර වගේමයි මේ synchronous message වල බලන්න අපි දැන් synchronous messages කියන්නේ අනිවාර්යෙන්ම
මේ වගේ තනිරකින් ඇරෝ එකක් ගිහිල්ලා අනිත් පැත්තට ඩොට් මේ කියන්නේ කඩේරි වලින් රිප්ලයි කරලා තියෙනවා. සින්ක්‍රොනස් වල පාවිච්චි කරලා තියෙන්නේ solid arrow head එක. මෙතන asynchronous messages වල එක ඉතලයේ තියෙන්නේ solid. asynchronous වල අය waiting වල ඒ කියන්නේ reply කරනකම් බලන් ඉන්නේ not waiting. ඊළඟ බලන්න අනිත් එක create messages. create messages වල මේ create tag එක සමග නව ඔබ්ජෙක්ට් එකක් සෑදීම සඳහා භාවිතා කරනවා. දැන්ට මතක තියාගන්න මේ වගේ ඩබල් ඉතල දාලා මැද create කියලා දාන tag එක දැම්මොත් එහෙම එකකින් කරන්නේ මොන හරි මේ අලුතෙන් එන ඔබ්ජෙක්ට් එකක්. ඒ කියන්නේ අලුත් ඇක්ටිවිටි එකක් ඕපන් කරගන්න. ඒක අලුතෙන් එන process එකක් වෙන්න පුළුවන්. අලුතෙන් එන ඇක්ටිවිටි එකක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක්. මෙතන එක්සැම්පල් එක බලන්න e-commerce website එකකට අලුතෙන් order එකක් දාන එකක් තියෙනවා. එතන user කෙනෙක් ඉන්නවා. object එකක්. එයා new order එකක් දානවා. එතනදී මේ බලන්න create කියලා එකක් තියෙනවා. අර වගේ දෙපැත්තට ඊතල දෙකක් දාලා create කියලා එකක් තියෙනවා. ඒ create එක දුන්නා කියන්නේ මේ message එකේ තියෙන level එකකින් order එකක් හැදිලා තියෙනවා. දැන් මෙතන තේරුම් ගන්න තියෙන්නේ මෙන්න මේ level දෙක. දැන් user කියන object එක තියෙන්නේ මේකෙලින්නේ. හැබැයි ඔය user කියන එක්කෙනා ඉන්න වෙලාවේ නෙමෙයි මේ order 1 කියන object එක හැදලා තියෙන්නේ. ඒක හැදලා තියෙන්නේ මෙන්න මේ message line එක තියෙන line එකේ. එහෙම හැදෙන්නේ මෙන්න මේ වගේ create කියලා තිබ්බොත්. අපි සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන අඩුයි. යුනිවර්සිටි එකේ මේ කැම්පස් එකේ පාවිච්චි කරන අඩුයි. A levels වලදී මේක පාවිච්චි කරන අඩුයි. මේ create කියන එක. වැඩි use කරන්න නැති එකක් ඒක. ඊළඟ එක delete message. delete message වලටත් මේ වගේ තනි arrow එකක් පාවිච්චි කරලා තියෙන්නේ. ඒකේ විශේෂත්වය තමයි ඔය delete message කියලා දාලා එතනින් මේ වගේ කතරයක් දැම්ම කියන්නේ අර lifeline එක එතනින් ඉවර වෙනවා. කොහොම lifeline එක ඉවර වෙනවා කියන්නේ ඊට පස්සේ කිසිම දෙයක් ඒ lifeline එකේ අඳින්න බෑ. එතනින් ඉවරයි. end එක. ඊළඟ message එක self message. ඔය self message කියන්නේ ඒකට පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් u හැඩයට තියෙන arrow එකක්. මෙතන example එකේ තියෙනවා ඒ arrow එක ගන්න තියෙන්නේ u හැඩයට. සාමාන්‍යයෙන් මේකට example එකක් කිව්වොත් එහෙම කවුරු හරි user කෙනෙක් system එකට credit card එකක් හරි මොකක් හරි හිතන්නකො bank system එකක් කියලා. ඒ වගේ system එකක් insert කරාට පස්සේ ඒ card එකේ details ඒ bank එකේ system එකෙන්ම verify කරගන්නවා. ඒ කියන්නේ තමම verify කරගන්නවා වගේ එකට තමයි මේ self message එකක් යවා ගන්න. ඒවා අඳින්න මේ වගේ u හැඩයකට ඊතලේ. හරි. ඊළඟ message එක reply message. reply message එක අපි මේ මුලින්ම example එකේ තිබ්බ synchronous messages වල මේ වගේ කඩේරි වලින් ඇඳලා අන්තිමට arrow head එක දාන්න. එතන තියෙනවා open arrow head with dotted line කියලා. මෙතන එක example එකක්. user කෙනෙකුයි device එකයි අතර වෙන දෙයක්. ඒකේ බලන්න ඉස්සෙල්ලාම user එක කියලා දාලා open application කියලා request එකක් යවනවා. එතකොට device එකෙන් මෙතන ඇඳලා තියෙන පොඩි time එකක් ගන්නවා ඒ system එක මොකක් හරි application එක open කරන්න. හිතන්නකෝ මේ දැන් මේකේ විදිහට නම් ඒ user මේ device එකෙන් බලාපොරොත්තු වෙන්නේ web camera එක open කරගන්න එක. එතකොට මෙතන device එකේම අර self message එකක් යවලා web camera එක open කරගෙන තියෙනවා. ඒ කියන්නේ අපිට දැන් මෙතන access webcam කියන එක මේකේ විදිහට ඇඳලා තියෙන්නේ ඒ system එකේම ඒ කියන්නේ ඒ device එකම open කරගත්ත විදිහට. ඒ කියන්නේ user එකෙන් request එක ආවට පස්සේ system එකම webcam එක access කරන්න ඕනේ request එක හදාගෙන ඒ access level හදාගෙන web camera එක open කරගන්නවා. ඊට පස්සේ device එකෙන් user ට message එකක් දෙනවා මොකක් හරි message එකක්. හරි photo එක ගන්න කියන. ඊට පස්සේ user පොඩි time එකක් අරගෙන ඒ time එක අපි හිතමු එයා photo එක ගන්නවා කියලා. එයාගේ phone එකේ camera එකෙන්. ඊට පස්සේ හතරවෙනියට එයා photo එක ආපහු system එකට යවනවා reply message එකක් විදිහට. එතකොට මේ මෙන්න මේ get photo කියන එක synchronous message එකක් යවලා තියෙනවා. device එකෙන් user ට යවලා තියෙන්නේ synchronous message එක. synchronous යවුවා කියන්නේ අනිවාර්යයෙන්ම user එකෙන් reply එකක් එනකන් ඉන්නවා. එතනින් එහාට මුකුත් කරන්නේ නැහැ. get photo කියලා synchronous message එකක් යවලා තියෙනවා. ඊට පස්සේ හතරවෙනියට photo කියලා ඒකේ reply එක යවලා තියෙනවා. ඒක නිකන් example එකක්. ඊළඟ බලන්න මේක found message. ඔය found message නම් ගොඩක් අඩුයි අඳිනවා. මේ පාවිච්චි නැත් අඩුයි. හැබැයි හැමයක් තියෙනවා හින්දා මම මේ
ස්ලයිඩ් වලට එක දාලා තියෙනවා. ඒක සාමාන්‍යයෙන් අපි මේ අඳින්නේ මොකක් හරි හાર્ඩ්වෙයාර් ෆේලියර් එකක් වගේ තිබ්බොත් නැත්නම් සොෆ්ට්වෙයාර් ෆේලියර් එකක් වගේ තිබ්බොත් ඒවා පෙන්වන්න තමයි මේ ෆවුන්ඩ් මෙසේජ් කියන එක අඳින්නේ. හරි. ඊට පස්සේ අනිත් එක මෙන්න මේ ALT කියන එක දාලා මේ වගේ බොක්ස් එකක් අඳිනවා. එහෙම අඳින්නේ අපිට මොනවා හරි කන්ඩිෂන් තියෙනවා නම්. අපි සාමාන්‍යයෙන් කෝඩ් එකක් ගහද්දී හරි සිස්ටම් එකක් හදද්දී හරි නැත්නම් ෆ්ලෝ චාට් එකක් අඳිද්දී හරි if else වගේ කන්ඩිෂන් තියෙනවානේ. ඒතකොට මේ use case diagram වලත් ඔය කන්ඩිෂන් කියන ඒවා තියෙනවා. හැබැයි මේ අපි ඒව ඇත්තට බේස් කරන්නේ නැහැනේ. කන්ඩිෂන් නැතුවනේ use case diagram හදින්නේ. හැබැයි මේ අපි දැන් මේ කතා කරන sequence diagram වල කන්ඩිෂන් කියන එක පාවිච්චි වෙනවා. අපි කන්ඩිෂන් කියන එක පෙන්වන්න මේ වගේ මෙතන මේ බොක්ස් එකක් තියෙනවා. ඒකේ වම් පැත්තේ උඩ මේ හැඩයට සිම්පල් ලකුරෙන් ALT කියලා දාන්න ඕනේ. මෙන්න මේ බොක්ස් එකට කියන්නේ frequent operator කියලා. ඔය වගේ බොක්ස් එකක් ඇඳලා ඒකේ කඩේරක් තියෙනවා හරහට. ඒ කඩේරේ උඩ ඇඳලා තියෙන්නේ if එකේ වෙන දේවල්. මෙතන පේනවා ඇති මේ කන්ඩිෂන් එකක් දාලා තියෙනවා amount එක balance එකට වඩා පොඩි නම් තමයි මේ එකක් වෙනවා මේ add debit transaction කියලා එකක් වෙනවා. ඊට පස්සේ තව එකක් වෙනවා store photo of check කියලා. ඔන්න ওই දෙක වෙනවා ඒ if එකේ වෙන දේවල් වලදී. ඊට පස්සේ මේ හරහට තියෙන කඩේරෙන් පල්ලෙහා වෙන්නේ else එකේ තියෙන දේවල්. if else අපේ සිස්ටම් එකේ කන්ඩිෂන් එකක් තිබ්බොත් ඒක අඳින්න මෙහෙම. මේ වගේ ලොකුවට බොක්ස් එක ඇඳලා ඒක ඇතුලේ මේ අපි ලියා ගන්නවා if කොටසදී මොකද්ද වෙන්නේ else කොටසදී මොකද්ද වෙන්නේ කියලා. මේක else කොටසදී මේ තියෙන්නේ මේ වගේ කොටු වරණක් දාලා ඒක else කියලා ලියලා තියෙනවා. if එක මේ වගේ කොටු වරණක් දාලා ඒ if එකේ තියෙන කන්ඩිෂන් එක ලියන්න තියෙනවා. මේ කඩිරෙන් තමයි if else එක වෙන් කරන්නේ. else එකේ තියෙනවා add insufficient fund fee කියලා. තව පොඩි පොඩි දේවල් දෙකක් තියෙනවා. ඔකට පාවිච්චි කරන්න මෙන්න මේ සිම්පල් ලකුරෙන් ALT කියන එක. ඒ ALT ඇඳලා තියෙන බොක්ස් එක. ඊට පස්සේ මෙන්න මේ කඩේට ඊට පස්සේ if else හඳිනවනම් ඒ if else if එකයි else එකයි ලියන්න ඕනේ මේ වගේ කොටු වරහන් දාලා. අපි සාමාන්‍යයෙන් මේ sequence diagram වලදී ඔය if else condition වලට guard කියලා කියනවා. මේ තියෙන guard condition. මොකක්ද තිබ්බොත් මේ sequence diagram එකක් guard condition දාන්න නැත්නම් guards දාන්න වගේ තිබ්බොත් එහෙම ඒ කියන්නේ මේක තමයි. if else දාලා condition පෙන්වන්න කියලා ඒ කියන්නේ. ඊළඟ එක තමයි මේ simple ලකුරෙන් ref reference කියන. ඔය reference කියන එක පාවිච්චි වෙන්නේ දැන් හිතන්න අපේ මොකක් හරි සිස්ටම් එකක් තියෙනවා. ඒක ටිකක් ලොකු සිස්ටම් එකක්. ඒ සිස්ටම් එකේ කොටස් ගොඩක් තියෙනවා. ඒතර අපි ඒකේ කොටස් ගොඩක් තියෙනවා නම් ඒ එක එක කොටස් වලට එක එක sequence diagram ඇඳලා තියෙනවා. හැබැයි අපිට sequence diagram ඔක්කොම එකතු කරලා තනියකුත් අඳින්න වෙනවනේ මුළු සිස්ටම් එක පෙන්වන්න. එතකොට කරන්නේ මෙන්න මේ reference කියන එක පාවිච්චි කරනවා. මේ ref කියලා කියන්නේ දැන් මේ ඊතලේ ගහලා තියෙන ලොකුවට ඒ ref කියලා කියන්නේ මෙන්න මේ ref කියලා තියෙන කොටුවට තියෙන කොටස ඇතුලේ තව sequence diagram එකක් තියෙනවා කියන්නේ. ඒක දැන් තේරුම ගත්තොත් එහෙම මෙන්න මේ ATM කියන එකයි බැංක් එකයි අතර වෙන දේ බලන්න. ATM එකෙන් get balance කියලා මැසේජ් එකක් යවලා තියෙනවා. ඊට පස්සේ ඒක බැංක් එක පැත්තේ කියන්නේ ඒක බැංක් එක පැත්තේ වෙන අතරතුරේදී මෙන්න මේ ref කියලා දාලා balance lookup කියලා තව sequence diagram එකක් එනවා. ඒක ඇඳලා තියෙන්නේ මේ බැංක් එක ඇතුලේ මොනවද process එකක් වෙනවනේ. ඒ process එකට sequence diagram එකක් ඇඳලා තියෙනවා. ඒ sequence diagram එක තමයි මේ ref කියලා දාලා balance lookup කියලා දාලා තියෙන්නේ. ඒතර sequence diagram එකේ නම balance lookup. ඊට පස්සේ මම ආපහු මේ බැංක් එකකින් ATM එකට balance එක ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තව මෙතන මේ OPT කියලා එකකුත් දාලා තියෙනවා. ඒ OPT කියන එක මොකක්ද කියලා ඊළඟ ස්ලයිඩ් එකේ කියනවා. ඒ OPT කියන box එක ඇතුලේ තව ref එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ එතනත් තව sequence diagram එකක් තියෙනවා. ඒතකොට මේක මතක තියාගන්න තියෙන්නේ මේක දැන් මේ complex diagram එකක් වගේ තිබ්බට මේ ref කියලා දාලා අඳින්නේ තව sequence diagram එකක් තියෙනවා කියලා පෙන්වන්න එක විතරයි. හරි ඊළඟ බලන්න. ඒකෙදි මේ loop තමයි මේ sequence diagram එක ඇඳලා තියෙන්නේ. ඔය loop කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්නවා for loop එක while loop එක එකම දේ මේ repeat වෙනවා කියන එකනේ loop කියන්නේ. ඒකට sequence diagram වලදී ඔය loop කියන එක පෙන්වන්න මෙන්න මේ වගේ කොටු වරණක් දාලා
ඒකේ වම් පැත්තේ උඩ loop කියලාම ලියනවා. ALT එක අර REF ඒ වගේ. මෙතන example එකේ තියෙනවා loop එකක් දාලා. ඒ loop එකේ මැද ALT කියලා දාලා condition එකකුත් දාලා තියෙනවා. එතකොට ඒ condition එක තියෙන්නේ අර loop එක ඇතුලේ. මේකේ බලන්න මෙන්න මේ numbers වල තියෙන විදිහ. අපි සාමාන්‍යයෙන් ඒ වගේ තමයි අඳින්නේ. මෙන්න මේ message එකක් තියෙනවා 1.1 කියන. dispatch කියලා මොකක් හරි වෙන message එකක් තියෙනවා. ඊට පස්සේ ඊළඟ number එක තියෙන්නේ 1.2 කියලා. ඒකේ තේරුම අර 1 කියන එකේම අණු කොටසක් තමයි මේ ඊළඟට 1.2 dispatch කියලා තියෙන්නේ. ඊට පස්සේ ආපහු මොන හරි process එකක් වෙලා ආයෙත් ඇඳලා තියෙනවා 1.3 confirm කියලා. එතකොට මේ ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ 1 කියලා. එතකොට ඔක්කොලාම මේ එක ප්‍රධාන කොටසක පොඩි කොටස්. අන්න එහෙම අදහස තමයි ඇඳලා තියෙන්නේ. මේක කියන්නේ අර guards කියන්නේ නිකම්ම if else condition. මොන හරි condition අපි පාවිච්චි කරනවා නම් ඒකට අපි තව නමක් විදිහට කියනවා guards පාවිච්චි කරනවා කියලා. මෙතන තියෙනවා බැංක් account එකේ මුදල් ප්‍රමාණය බිඳුවට වැඩි නම් මොකක් හරි එතන වැරදිලා මුදල් ලබා දෙනවා. හරිද? කිරීමට නෙමෙයි මුදල් ලබා දෙනවා. ඔය රවුමක් ඇඳලා මේ මැද බැලන්ස් එක බිඳුවට වඩා විශාලයි කියලා තියෙන්නේ. මේකත් මේ guard කියන එක පාවිච්චි කරන එක ක්‍රමයක්. ඒ කියන්නේ අපි මෙතන මෙන්න මේ ALT කියන ඒවා දාලා ඒක ඇතුලේ condition එක දැම්මනේ. ඔන්න ඔය වගේ පාවිච්චි කරන තව ක්‍රමයක්. හැබැයි මේ අපි ගොඩක් පාවිච්චි කරන්නේ මෙන්න මේ ALT කියලා දාලා මේ box එකක් දාලා අඳින ක්‍රමය. මම මේ දෙවෙනියට පෙන්නපු ක්‍රමය මෙන්න මේ ක්‍රමය වැඩි පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ sequence diagram එකක් අඳින්න කිව්වම ඒකේ එකපාරට අඳින්න බෑ කොහොමද? ඉස්ලාම තේරුම් ගන්න ඕනේ ඒ සිස්ටම් එකේ මොකද්ද වෙන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් කියන්නේ මොකක් හරි දෙයක් අපිට සිස්ටම් එකක් හදන්න දුන්නොත් හරි මොකක් හරි process එකක් අපිට කරන්න දුන්නොත් හරි ඉස්සෙල්ලාම flow chart එක නැදගන්න. නැත්නම් අපිට ඒකේ වෙන්න දේ තේරුම් ගන්න බෑ. flow chart එකක් හරි pseudo code එකක් හරි ඇඳ ගන්නවා. නැත්නම් use case එකක් ඇඳ ගන්නවා. අපි හිතේට අඳින්නේ ඒක ඉස්සෙල්ලාම. අන්න ඒ කියන්නේ අපිට මොකක් හරි requirement එකක් හම්බුනහම ඒක තේරුම් අරගෙන flow chart එකක් හරි sequence diagram එකක් හරි ඉස්සෙල්ලාම ඇඳ ගන්න නිකන් sketch එකක් වගේ. ඉස්සෙල්ලාම sequence diagram එක අඳින්න පටන් ගන්න එපා. ඊට පස්සේ අඳුර ගන්න අපේ system එකේ actors මොනවද? ඒ කියන්නේ අපේ system එකේ users ලා ඉන්නවනම් ඒගොල්ලෝ actors. ඊට පස්සේ අපේ system එකේ ප්‍රධාන process 3ක් විතර තියෙනවනම් ඒ ප්‍රධාන process 3 object විදිහට ගන්න පුළුවන්. තව database එකක් තියෙනවනම් database එකක් තියෙනවා. එතකොට මොනවා හරි control එකක් තියෙනවනම් ඔක්කොම control කරන ඔන්න තව object එකක් ගන්න පුළුවන් control එකක් තියෙනවා කියලා. controllers 3ක් තියෙනවනම් controllers 3ක් තියෙනවා කියලා අඳුර ගන්න පුළුවන්. එතකොට object මොනවද actors මොනවද කියලා ඉස්සෙල්ලාම අඳුර ගන්නවා. ඊට පස්සේ තමයි අර lifeline ඇඳලා ඒක අඳින්න පටන් ගන්න. flow chart එක දිහා බල බල. නැත්තම් මේ sequence diagram එක අඳින්න ගියාම මේ අර order එක උඩ යට මාරු වුණාම අඳින්න බෑ. ඒ කියන්නේ අපි දැන් මුලින්නම් sequence diagram එක ඇඳන් එනවා. ඇඳන් ඇවිල්ලා ඔන්න මැදට යද්දි අර මුල උඩ හරියදී කරන්න ඕන එකක් තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට ආපහු මුලින්නම් sequence diagram එක අඳින්න වෙනවා. හරි. ඊට පස්සේ බලන්න example එකක්. මේ system එකේදී user කෙනෙක් ඉන්නවා. මැද device එකක් තියෙනවා. ඊට පස්සේ database එකක් තියෙනවා. ඉස්සෙල්ලාම කරලා තියෙන්නේ එක කියලා දාලා message එකක් යවලා තියෙනවා user ගෙන් device එකට. ඊට පස්සේ device එක පොඩි time එකක් අරගෙන ඒ පළවෙනිට ආපු user ගෙන් ආපු එක request එකට අනුව access හදාගෙන web camera එක open කරලා තියෙනවා. ඊට පස්සේ ආමේ අර ඉස්සෙල්ලා අපි කතා කරපු example එක. මෙතනදී අර synchronous messages කියන එක පෙන්නලා නැහැ. එතකොට මෙතන පෙන්නලා නැහැ කියන්නේ මෙතන 4 වෙනියට තියෙන detect face කියලා. අන්න එතන වැරද්දක් තියෙනවා. එතකොට මේක එක වැරද්දක් තමයි මෙයාගේ synchronous message එක කුණාට අර reply message එක dot තියෙන line වලින් යවලා නැහැ. එතනදී. හරි. ඊට පස්සේ මම තුන්වෙනියට user එකෙන් අහනවා ෆොටෝ එකක් ගන්න කියලා කියනවා. ඔන්නෝම මේක ගිහිල්ලා තියෙනවා. මෙතන බලන්න මේ පස්වෙනි message එක device එකෙන් database එකට ගිහිල්ලා තියෙනවා retrieve mood කියලා එකක්. ඒකේ තේරුම මේ device එකෙන් database එකට මොනවා හරි send කරලා තියෙනවා. ඊට පස්සේ ආපහු database එකෙන් device එකට යවලා තියෙන reply එක mood කියලා. එතකොට මෙතන බලන්න synchronous message එකක් තමයි ගිහිල්ලා තියෙන්නේ. device එකෙන් database එකට message එකක් යවලා
database එකෙන් device එකට reply message එකක් කියවන dotted line වලින්. හරි. ඊට පස්සේ තව example එකක් බලන්න. මේ example එකේදී අර මම මුලින්ම කිව්වේ මේ අපි අර හතරස් කොටුවක් දාලා object අඳිද්දි එහෙම හතරස් කොටුව දාන්න නැතුව ඒවට මෙන්න මේ වගේ symbol පාවිච්චි කරනවා කියලා. දැන් මෙතන නම් ATM කියන එකට රවුමක් ඇඳලා වම් පැත්තෙන් ඉරක් ගහලා symbol එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ symbol එක පාවිච්චි කරනවා වෙබ්සයිට් එකක් නම් අපි කියන්නේ front end එක කියලා. ඒ කියන්නේ කෙලින්ම userත් එක්ක ගනුදෙනු වෙන කොටස front end එක. ඔය වගේ එකක් අපි අපේ සිස්ටම් එකේ පෙන්වන්න ඕන නම් එහෙම එකක් තියෙනවා මේකේ වැඩ මේවා කියලා. මේ ATM එක දැන් තියෙන වගේ සිම්බල් එකක් පාවිච්චි කරන්න. මේ පාට නම් ඕනේ. ඊට පස්සේ control එකක් තියෙනවා නම් අපේ ඔක්කොම දේවල් control කරන නිකන් brain එක වගේ එකක් තියෙනවා නම් ප්‍රධාන control එකක් මේ වගේ රවුමක් ඇඳලා උඩින් වම් පැත්තට ඊතලේ දානවා. ඊට පස්සේ database එක අදින්දී රවුමක් ඇඳලා යටින් ඉරක් ගහුවොත් ඒවා database. ඒතර මේ විදිහට අදින්නත් පුළුවන්. අර හතරස් කොටුවක් වගේ object දාන්න නැතුව මෙහෙම අදින්නත් පුළුවන්. අපිට එහෙම නැත්තම් මේ ATM කියන එකට එක කොටුවයි control එකට කොටුවයි ඒ කියන්නේ රිජිකෝන ආශ්‍රය database එක රිජිකෝන ආශ්‍රය දාලා එහෙම අදින්නත් පුළුවන්. මෙතන මේ තියෙන්නේ ATM එකක වැඩ කරන විදිය. ATM system එකක් මේ තියෙන්නේ. හරි. ඊළඟ example එක විදිහට අපි අඳිමු bank එක ATM machine එකකට sequence diagram එක. එතනදී මම පාවිච්චි කරන scenario එක user කෙනෙක් ATM machine එකට ඇවිල්ලා එයාගේ card එක insert කරලා ඒක ඇතුළේ තියෙන process ඔක්කොම වෙලා validation වෙලා check වෙලා අර අපි කතා කරපු messages synchronous asynchronous ඒ වගේ දේවල් ගිහිල්ලා අන්තිමට cash out කරන එක. ඔක තමයි scenario එක. හරි. මුලින්ම ගන්නවා user ව සලකන්න actor කෙනෙක්ව. ඒ කියන්නේ ATM machine එකේ ප්‍රධානව තියෙන ATM machine එක. ATM machine එක පිටිපස්සේ අපිට කියන්න බෑනේ ATM machine එක ඇතුලේ අර bank එක process එක ඔක්කොම වෙනවා කියලා. එහෙනම් ATM machine එක පිටිපස්සේ bank එක තියෙනවා. ATM machine එක පාවිච්චි කරන user ඉන්නවා. මම මේ userව actor කෙනෙක් විදිහට තමයි සලකන්නේ. එයානේ system එක පාවිච්චි කරන්නේ. එතකොට මම එයාට actor ගන්නවා. මේ ඉන්නේ user. ඊට පස්සේ ATM system එකට එක object එකක් ගන්නවා. ATM. ඊට පස්සේ අපේ දැන් ATM machine එක තියෙනවා. සාමාන්‍යයෙන් bank එක ඇතුලේ user ගේ account එක තියෙනවා. ඊට පස්සේ මම ගන්නවා card control එකක් card control කරන්න. ඊට පස්සේ cash control කරන්න cash control එකක් ගන්නවා. cash control එකයි card control එකයි නැතුව තව bank එකේ එක එක process තියෙනවනේ. එක එක rules. අන්න ඒ ඔක්කොම සලකලා bank කියලා එක object එකක් ගන්න. ඒක දැන් මම හිතනපු විදිහ තමයි ගන්න object. ඔයගොල්ලන්ට මේක තව සිම්පල් කරගන්න ATM system කියලා මෙහෙම එකක් අරගෙන bank එකේ ඕනනම් bank කියලා එක object එකයි user account එකට තව object එකයි එහෙම ගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මගේ system එකේ විදිහට මම ගන්නවා cash control එක තියෙනවා මෙතන. ඊට පස්සේ card එක control කරන්න තව object එකක් ගන්නවා. මට මෙහෙම box ගන්නත් පුළුවන්. මම ඔයාලට මතක ඇති මම ඔයාලට controller වලට symbol එකක් පෙන්නුවා. මම ඒක අරගෙන පෙන්නන්නම්. මේ තියෙන්නේ. මට මේ controllers වලට මෙන්න මේ symbol එක දාලා මෙහෙම ගන්නත් පුළුවන්. මම අර ලේසියට මේ කොටුවක් ගන්න තියෙනවා. හරි. card controller ඊට පස්සේ මේ cash එකයි card එකයි නැතුව ඉතුරු process තියෙනවනේ bank එක. මම ඒවට එකක් ගන්නවා bank කියලා object එක. bank. තව එකක් ගන්නවා user ගේ account එකට account කියලා object එක. ඔන්න ඔය තමයි මගේ object. මම පොඩ්ඩක් මේ ටික මෙහෙට අරගෙන ඉන්නම් අනිත් පැත්ත. හරි. ඊට පස්සේ ඔන්න user ඉන්නවා මෙතන. එයාව නම් කරන්න user කියලා. දැන් ඔන්න user system එකට card එක insert කරනවා. insert card. system එකට කියන්නේ අපි ATM machine එකකට card එක දාන්නේ. ඔන්න ඊට පස්සේ ඒක ඇතුලේ පොඩි process එකක් වෙන්න එපේ. ඒකට activation bar එකක් හිතෙන්න ඕන වෙනවා. මෙන්න මේ වගේ. ඔන්න ATM system එකට card එක ආවා. එතෙන්දි පොඩි process එකක් වෙනවා. ATM system එකෙන් දැන් මගේ card control එකක් තියෙන හින්දා මේ insert කරපු card එක verify කරගන්න ඕනේ. එහෙනම් මම කරන්නේ මෙන්න මේ ATM system එකේ මේ activation bar එක ඉවර වෙන තැන ඉඳලා card control එකට message එකක් යවනවා. මම යවනවා synchronous message එකක්. ඒ කියන්නේ මම මේ card එක verify කරලා දෙන්න කියලා card control එකට යවනවා. ඊට පස්සේ card control එකෙන් මේ card එක verify කියලා අනිවාර්යයෙන්ම reply එකක් එන්න ඕනේ. හරිද? අනිවාර්යයෙන්ම reply එකක් එන්න ඕනේ. ඔන්න මම යවනවා synchronous message එකක්. ඒක අඳින්න ඕනේ මෙන්න මේ activation bar එක ඉවර වෙන තැන තියෙන්නේ. අන්න එතන ඉඳලා
මෙන්න මේ කාඩ් කොන්ට්‍රෝල් එකට. හරි. ඊට පස්සේ මෙතන නම් කරන්න ඕනේ මට ඕනේ වැඩේ තමයි මම 1.1 කියලා ගන්නවා. ඒකට හේතුව මේ කාඩ් එක ඉන්සර්ට් කරන එකේ කැලලක් තමයි මේ කරන්නේ. මට මෙතෙන්දි කරගන්න ඕනේ අපි සාමාන්‍යයෙන් නම්බරේ තියලා නම්බර් එක දාලා මෙහෙම කෝලන් දාලා තමයි ඒ අදාළ මෙසේජ් එක ලියන්නේ. verify card. මෙන්න මේ ඉන්සර්ට් කාඩ් එකෙත් මම මේ කෝලන් එක මෙතන තියාගන්න. හරි. ඔන්න verify card කියලා කාඩ් කොන්ට්‍රෝල් එකට එකක් දැම්මා. ඊට පස්සේ මොකක් හරි මෙතන ප්‍රොසෙස් එකක් වෙනවනේ. එයාවනේ වැලිඩේෂන් එක පටන් ගන්නවා. හරි. ඊට පස්සේ මේ කාඩ් කොන්ට්‍රෝල් එක තනිව නෙමෙයි ඉන්නේ. එයා බෑන්ක් එකත් එක්කත් ලින්ක් වෙලානේ. එහෙනම් මම කරන්නේ මේ කාඩ් කොන්ට්‍රෝල් එකෙන් බෑන්ක් එකේ අර රූල්ස් එහෙම තියෙනවනේ. ඒ පැත්තට තව රික්වෙස්ට් එකක් යවනවා. මේ කාඩ් එක වෙරිෆයි කරන්න කියලා. වැලිඩේෂන් එක චෙක් කරන්න කියලා මම තව එකක් යවනවා. හරිද? මම මේ හිතන විදිහ. මම හිතුවා මම මේ පළවෙනි එකේම කොපියක් ගත්තා නම් ලේසි කියලා. කමන්නේ. අලුතෙන් ගන්න. මේක ගන්නවා 1.1 පළවෙනි එක. තාම යන්නේ පළවෙනි එක. verify card. ඔන්න එතෙන්දි බෑන්ක් එකේ process එකක් වෙනවා. ඊට පස්සේ මම ගන්නවා මේ මෙතන බෑන්ක් එකෙන් ඒක වැලිඩේට් කරලා දැන් මම ඒව සින්ක්‍රොනස් මෙසේජ් එකක් නේ. එහෙනම් මට රිප්ලයි එකක් එන්න ඕනේ. බෑන්ක් එකෙන් කෙලින්ම ATM මැෂින් එකට මෙසේජ් එකක් යවනවා. කාඩ් එක වැලිඩ් කියලා. ඕනනම් මෙහෙම හිතන්න පුළුවන්. බෑන්ක් එකෙන් කාඩ් කන්ට්‍රෝල් එකට යවලා කාඩ් කන්ට්‍රෝල් එකෙන් ATM සිස්ටම් එකට යනවා. ප්‍රශ්නයක් නැහැ. ඒකත් හරි. එතකොට මෙහෙම දැම්මොත් මේක හරිද? මේක වැරදි. ඒකට හේතුව සින්ක්‍රොනස් මෙසේජ් එකක රිප්ලයි එක එන්න ඕනේ කඩේරි වලින් නේ. ඩොටඩ් ලයින් වලින් එන්න ඕනේ. එහෙනම් මේක වැරදි. මම ගන්න ඩොටඩ් ලයින් එකක්. මම මේක කොපි කරලා ගන්නම්. මෙතනින් කෙලින්ම බෑන්ක් එකෙන් ATM සිස්ටම් එකට එකක් යවනවා කාඩ් එක වැලිඩ් කියලා. එතකොට මේක 1.1.1 කියලා ගන්න. මම ගන්නවා කාඩ් වැලිඩ් කියලා. කාඩ් වැලිඩේටඩ්. දැන් මේ මං අඳින විදිහනේ. ඕනනම් ඔයාලට අඳින්න පුළුවන්. මෙතන කන්ඩිෂන් එකක් දාලා. ඒ කියන්නේ කාඩ් එක වැලිඩේට් වුණොත් එහෙම කරන්න. කාඩ් එක වැලිඩේට් වුනේ නැත්නම් මෙහෙම කරන්න කියලා. එහෙමත් පුළුවන් නේ. දැන් ඔන්න බෑන්ක් එකෙන් ATM සිස්ටම් එකට මෙසේජ් එක ආවා. දැන් ATM සිස්ටම් එකෙන් යූසර් මෙසේජ් එකක් දෙන්න ඕනේ. කාඩ් එක වැලිඩේට් වෙලා තියෙන්නේ. එක යූසර් කියන්න පුළුවන්. පින් එක ඕනි කියලා යූසර් කියන්න ඕනේ. ඒත් ATM සිස්ටම් එකෙන් යූසර් මෙසේජ් එකක් දෙන්න ඕනේ. හරි කාඩ් එක වැලිඩ්. දැන් එහෙනම් පින් එක දෙන්න කියලා. එතකොට මෙතනත් ඇක්ටිවේෂන් බාර් එකක් එනවා. බෑන්ක් එකෙන් ආපු මෙසේජ් එක ATM සිස්ටම් එකෙන් ප්‍රොසෙස් වෙන්න පොඩි ටයිම් එකක් යනවා. දැන් මෙතන යූසර් යන්නේ රිප්ලයි මෙසේජ් එකක් නේ. ඉන්සර්ට් කාඩ්. ඊට පස්සේ මෙතෙන් දෙන්නේ රිප්ලයි මෙසේජ් එකක් නේ. ඔන්න රිප්ලයි මෙසේජ් එක අපි දාන්නේ ඩොට් ලයින් වලින්. එකේ මේ එරර් හෙඩ් එක දැන් එන්නේ 1.1 ඔන්න එකේව 4ක් තියෙන එකේ එක විදිහට. මම යූසර් එකෙන් පින් එක රික්වෙස්ට් කරනවා. ATM මැෂින් එකෙන් ඔන්න පින් එක රික්වෙස්ට් කරනවා. ඔන්න මෙතන බලන්න මෙන්න මේ ඇක්ටිවේෂන් බාර් එක අපිට ඕනනම් මෙන්න මෙහෙම එකවර ඔන්න ඔහොම අඳින්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් කාඩ් එක වෙරිෆයි වෙනකන් ප්‍රොසෙස් එක වෙනවා කියලා මෙන්න මේ වගේ දුරකට දාලා නවත්තන්න. ඕන දැන් ATM මැෂින් එකෙන් යූසර් කිව්වනේ පින් එක දෙන්න කියලා. පින් එක රික්වෙස්ට් කරා කියලා. ඔන්න දැන් යූසර් මොකද කරන්නේ? පින් එක දෙනවා. ඒක මම ගන්නම් 2 කියලා. පළවෙනිට මොකද උනේ? කාඩ් එක ඉන්සර්ට් කරා. ඒ මම කාඩ් එකේ මුළු ප්‍රොසෙස් එකම ගත්තා 1 කියලා. දැන් ඔන්න පින් එක එන්ටර් කරා. දැන් මොකද්ද වෙන්න ඕනේ? මේ පින් එක බෑන්ක් එකෙන් වැලිඩේට් වෙන්න ඕනේ. ඊට පස්සේ ATM එකේදී ඔන්න පින් එක දුන්නා. ඔන්න ප්‍රොසෙස් එකක් යනවා දැන්. මෙතන ATM එකෙන් බෑන්ක් එකට මෙසේජ් එකක් යනවා. පින් නම්බර් එකත් එක්ක account number එක verify කරලා දෙන්න කියලා. එතන reply එකක් ඕනේ හින්දා ඒ මෙසේජ් එක synchronous message එකක් තමයි යන්නේ. එතකොට මේක 2.1 enter pin කියන්නේ 2 නේ. එහෙනම් මේක 2.1 කියලා ගන්නවා. ඒකේ කැලලක් ඉඳලා verify account with bank. sorry මේක card control එකට නෙමෙයි බෑන්ක් එකට යන්නේ. හරි. ඊට පස්සේ එතන පොඩි process එකක් බෑන්ක් එකේ පොඩි process එකක් වෙලා මෙතන වෙනම දකුණු පැත්තේ user account එක තියෙනවනේ. ඒතකොට ඒක account එකත් එක්ක check කරනවා.
ඒකට මම මේ පැත්තට තව ඇරෝ එකක් අදිනවා. ඒක එතකොට 2.1. එකට ගමු account lookup වගේ account එක බලන්න වගේ. එතන පොඩි process එකක් වෙලා account එක okay කියලා මම message එකක් දෙනවා bank එකට. bank එකට කියන්නේ ඒ bank process එකට පොඩි message එකක් දෙනවා. හරි. එතකොට ඒක දැන් මෙතන bank එකෙන් account එකට message එකක් දීලා අහන්නේ මේ account එක okayද කියලානේ. එතකොට එතනත් වෙනම synchronous message එකක් ගිහිල්ලා තියෙන්නේ. එතකොට account එකෙන් bank එකට එන්නේ reply එක. මම දානවා ඒක validated. ඊට පස්සේ bank එකෙන් මේ reply එක දෙන්න ඕනේ ATM system එකට. message එක ATM system එකෙන්. එතනදි පොඩි process එකක් වෙනවා කියලා පෙන්වන්න. හැම වෙලෙම මේ error head එකක් අදුනම එතන පොඩි process එකක් වෙනවා කියලා පෙන්වන්න. ඒක එතකොට 2.1 කියලා ගන්නවා colon. මම දානවා account okay කියලා. account and pin okay හරි validated වගේ message එකක් දෙනවා. ඊට පස්සේ ATM එකකින් ආපහු user ට තමයි ඊළඟ message එක දෙන්න තියෙන්නේ. මෙතනත් process එකක් වෙනවා කියලා පෙන්වන්න. හරි. ඊට පස්සේ දැන් ATM එකෙන් දකුණු පැත්තේ bank එකේදී එයාගේ pin එකත් validate වෙලා ඉවරයි. account එකත් validate වෙලා ඉවරයි. ඊට පස්සේ user ට මොකක් හරි message එකක් දෙන්න ඕනේ. එයාගේ screen එකේ මොන හරි prompt කරලා පෙන්නන්න ඕනේ withdraw the cash balance එයාට select කරගන්න දෙන්න ඕනේ. එතෙන්දී මම print prompt message එකක් දෙනවා reply එකක් විදියට. ඔක්කොම verify වුණ හින්දා ඒකට එක 2.1 prompt. ඔන්න user ට prompt එක දෙනවා. ඊට පස්සේ මම ගන්න user request කරනවා withdraw කරන්න ඕනේ කියලා. එයා system එකට message එකක් දෙනවා. ඒක ගන්නම් 3 කියලා. withdraw කියලා message එකක් දෙනවා. මම withdraw කියලා දීලා amount එකක් දෙනවා. amount එකක් දෙනවා. ඊට පස්සේ ආපහු request එක bank එකට යනවා. හරි. මෙතනින් එහාට තමන්ට කැමති scenario එකකට මේ වගේ process දීලා ඒක අඳින්න පුළුවන්. ඒක අන්තිමට user cash withdraw කරාට පස්සේ මෙන්න මේ lifeline ටික මේ වගේ end කරලා දාන්න. එහෙම කතර කියන්නේ lifeline එක එතනින් ඉවරයි කියලා. වීඩියෝ එක දික් වෙන හින්දා මෙතනින් එහාට අඳින්නේ මේ වගේ process එකක් යන්නේ. මෙතන මම ඇඳලා තියෙනවා මේ කාඩ් එක verify කරන එකේදී කාඩ් control එකට ගිහිල්ලා ඒක බැංක් එකට ගිහිල්ලා වැලිඩේට් වෙලා එනවා කියන්නේ. මෙතන තව එක්කෙනෙක්ට 1.1.1 verify card කියලා දාන්න නැතුව මේ කාඩ් control එකෙන්ම මෙන්න මෙහෙම U හැඩයට self message එකක් දෙන්නත් පුළුවන්. කාඩ් එක කාඩ් control එකෙන්ම වැලිඩේට් කරගන්නවා කියලා. එතකොට sequence එකම දීදී අර flow chart වගේ හැමෝටම එකම diagram එක එන්න. මේකෙත් තමන් හිතන විදිහයි තමන් සිස්ටම් එක හදන ප්‍රොසීඩර් එකයි තමයි යන්නේ. එතකොට මේකම මට එන්නේ නැහැ. ඔයා අදින එක මට එන්නේ නැහැ. ඒකට හේතුව හිතන විදි දෙකක් හින්දා. හරි. thank you.